Hi guys, කොහොමද ඉස්සල්ලාම ඔයගොල්ලන්ට සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න අද වීඩියෝ එක අරන් ආවේ ගොඩක් දෙනෙක් මං අහපු දෙයක්, ගොඩක් දෙනෙක් ඉල්ලා තිබ්බ දෙයක්. ඉතින් ඒකින්ද තමයි අද මම මේ වීඩියෝ එකෙන් අරන් ආවේ Telegram group manager bot කෙනෙක් ඔයාටම කියලා කොහොමද හදාගන්නේ කියලා කෝඩින් නෙමෙයි කෙලින්ම මේකේ වෙන්නේ group help එක අපි ක්ලෝන් කරනවා. අපි වීඩියෝ කතා කරමු කොහොමද මේක කරන්නේ. මොනවද මේ වෙන්නේ යන්නේ කියලා වීඩියෝ කතා කරමු. අපි channel එක subscribe කරන්න නැත්නම් පාත් වෙනවත් පොඩ subscribe button එක press කරලා ඊට හැපැති notification bell එක එකත් all කරලා තියාගත්තොත් මේ වගේ දාන වීඩියෝස් ඔයාලා ළඟට notification එකකින් එන්න ගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා කරන්න නැතුව යමු වීඩියෝ එකට. ඉතින් guys ඔයා ඉස්සල්ලාම Telegram open කරන්න ඔයා phone එකෙන් හරි desktop එකෙන් හරි ඕන මේකේ මම පාද description එකේ bot පාද එකේ link එක දාලා තියෙනවා. bot පාද වල ආවට පස්සේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් එන්නේ. ඉතින් ඉස්සල්ලාම bot පාද start කරන්න ඕනේ. මෙන්න මේ විදිහට start කරන්න එන්න මම කලින් bot පාද start කරලා තියෙනවා. start කරාට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට help menu එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සල්ලාම හදන්න යන්නේ new bot කෙනෙක්. ඒකින් හින්දා create new bot කියන එක දෙන්න. මේ new bot කියන එකට මෙන්න මෙතන click කරාට පස්සේ ඒක එනවා. ඊට පස්සේ දැන් ඔයාගේ එන්න ඕන bot එක නමක් දෙන්න. ඉතින් මම දානවා ජානිත් group manager bot කියලා. හරි දැන් ඉතින් ඔයා bot එක username එකක් දෙන්න ඕනේ. ඉතින් bot එක username එකක් දෙන්න. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වුණා අපේ bot හැදුනා. ඉතින් අපි මේකේ මෙන්න මේ API token එක use කරලා තමයි මේ bot හදන්න යන්නේ. ඉතින් bot කියන්නේ මෙන්න මේ group help bot start කරන්න බලන්න. මෙන්න මේ bot තමයි අපි හදන්න යන්නේ. ඉතින් මෙන්න මේ group help bot get link එක මම පාත description එකේ දාලා දෙනවා. ඒ bot එක පාත description එකේ දාලා තියෙනවා. ඒ bot එකත් start කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ manager bot කෙනෙක් normal අපි කිසිම code එකක් කරන්න දා අපිට පාස්වර්ඩ් එක මේකේ සිංහල language එක ඕනම language එකකින් use කරන්න පුළුවන් bot කෙනෙක් තමයි අද මම තෝරගත්තේ. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න මේ API token එක copy paste හරි නැත්නම් මෙන්න මේ message එක මෙන්න මේ විදිහට forward කරගන්න ඕනේ group help මෙන්න මේ විදිහට group help forward කරන්න. ඊට පස්සේ මේක පොඩක් process එකක් loading වෙනවා. ඉතින් ඒක ඔයාලට message එකක් එනවා. දැන් හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ the bot ඔයාගේ bot එක නම තියෙනවා is now working like group help කියලා. ඉතින් ඔයාගේ bot එක යන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට start කරන්න. හරි ඔයාලට බලා ගන්න පුළුවන් වුණා මෙන්න මේ විදිහට අර group help එක ආවා වගේම මේකෙත් එනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේකේ bot pic එකක් එහෙම දා ගන්න ඕන නම් ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මෙතන help ගහලා my bots කියන එකට ගිහින් ඔයා හදපු bot එක තෝරන්න. ඉතින් මෙන්න මේ විදිහට මම bot හදලා edit bot කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන edit description එක වෙනස් කරගුවොත් මෙන්න මේ වගේ description එකක් දාන්න පුළුවන්. මෙන්න මේ වගේ මේකේ මෙන්න මේ විදිහට about එක වෙනස් කරගුවොත් මෙන්න මේ විදිහට about එකක් දාන්න පුළුවන්. මෙන්න මේ වගේ bot pic එක දාන්නේ. ඉතින් මෙන්න මේ bot pic එක දාන්නේ edit bot pic එක මෙන්න මේ විදිහට ෆොටෝ එකක් create කරන්න ඕනේ. හරි. ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට ඔය ෆොටෝ අප්ලෝඩ් dated කියලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මම මෙන්න මොනවත් වෙනත් කරන්න යන්නේ මේක ඔයාලට කියලා දුන්න විතරයි. හරි. මම මේ group එක හදන්න මම මේ විදිහට new group ගියා. ඉතින් මම group එකට නමක් දෙනවා මෙන්න මේ විදිහට tutorial 1 කියලා. ඉතින් මම Telegram bots ලා හදන විදිහේ coding කරලා හදන විදිහේ තව වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. මේ වගේ episodes ගොඩක් ගේන්න බලනවා. මම tutorial 1 ගෙනාවේ episode 1 ගෙනාවේ group manager bot කෙනෙක් ලේසියෙන්ම හදන හැටි මම තව ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඊට පස්සේ අපි දැන් group එකක් හැදුවා. මෙන්න මේ විදිහට ඔයාගේ bot මෙන්න මෙතනින් හරි ඔයාලට මෙන්න මෙහෙම හරි නැත්නම් ඔය bot එක ගිහින් මේ විදිහට add me to group කියලා දිනවා. ඉතින් මෙන්න මෙතන tutorial කියන මම හදපු group එකට මම add කරනවා. හරි. ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට right click කරලා promote to admin දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට tick දීලා මෙන්න මේ විදිහට admin දුන්නා. හරි admin දුන්නා. ඊට පස්සේ මෙන්න මේ විදිහට settings කියන එකට යන්න. settings ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලා open her කියලා දෙනවා. open in private chat කියලා තියෙනවා. මෙන්න මේ විදිහට open her කරනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකට rules දාන්න පුළුවන්, welcome එකක් දාන්න පුළුවන්, spam ගහන කට්ටිය mute වෙන්න, leave වෙන්න, ban කරන්න පුළුවන්. ඒ වගේම blogs එතකොට admin ට use කරන්න තමයි මේ ඔක්කොම තියෙන්නේ. ඒ වගේම tag admins තියෙනවා. එතකොට මේකේ තව ගොඩක් තියෙනවා. ඔයාලට මේවා test කරලා බලන්න පුළුවන්. ඉතින් welcome එකක් එහෙම දාන්න මම normal කියලා දෙන්නම්. ඉතින් මෙන්න මේ විදිහට turn on කරලා ඔයාලට ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට customize message කියන එකට ගිහින් ඔයාලට කැමති එකක් යවන්න. ඊට පස්සේ ටෙක්ස්ට් එක තමයි යවන්න ඕනේ. ඊට පස්සේ මීඩියා එකක් වඩ ඕනනම් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට URL බටන් එකක් දාන්න පුළුවන්. මෙන්න මේ වගේ කවුරු හරි join වෙද්දී ඔයාගේ කෙනෙක් join වෙද්දී මෙන්න මේ විදිහට URL බටන් එකක් දාන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද වීඩියෝ මම ඔච්චර කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ලේසි විදිහට තමයි මම කියලා දුන්නේ. ඉතින් මම ඊළඟ වීඩියෝ එක අනිවාර්යයෙන් අරන් එනවා කොහොමද ලේසියෙන් විනාඩි 2-3කින් කොහොමද
බොට් කෙනෙක් නෝමල් බොට් කෙනෙක් කෝඩිං කරලා හදන්න කියලවා ටෙලිග්‍රෑම් බොට් කෙනෙක් මෙන්න මේ API ටෝකන් එක යූස් කරලා වෙන්නන්න API ටෝකන් මේක තම API ටෝකන් මේ කාටවත් දෙන්න එපා වෙන මේ API ටෝකන් යූස් කරලා කොහොමද බොට් කෙනෙක් හදන්න කියලා ඊළඟ වීඩියෝ එක අරන් යන්න. ඉතින් ඔයා අපේ channel subscribe කරන්න නැත්නම් පස්සේ අත්වල subscribe button එක press කරලා තියාගන්න. ඒ වගේම notification bell එකට all කරලා තියාගන්න. මේ වීඩියෝ හොඳයි නම් like එකක් දාන්න අමතක කරන්න එපා. comment එකක් දාන්න මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් අපි තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.